You're warmly welcome to Puppet Start YouTube channel, and today I'm going to teach for you very important lesson to improve your English knowledge. අපේ Puppet Start YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අපි අද දවසේදී ඔබට අරන්විලා තියෙනවා ඉතාමත්ම වැදගත් වෙන ඉංග්‍රීසි පාඩමක්. ඔයාගේ ඉංග්‍රීසි knowledge එක improve කරගන්න, වැඩි කරගන්නට. right. අපි යන් අපගේ පාඩමෙතට. අපි අද ගෙනා දෙන පාඩම තමයි මේ be verbs කියන පාඩම. be verb කියන පාඩම. be verbs වලින් අපි අද දවසේදී ඉගෙනන්නේ present tense වලදී වර්තමාන කාලේ භාවිත වන be verbs සම්බන්ධවයි. වර්තමාන කාලේ භාවිත වන be verbs තමයි මේ am, is, are කියලා කියන්නේ. am, is, are කියලා කියන්නේ වර්තමාන කාලේ අපි භාවිත කරන නැත්නම් present tense කියලා කියන භාවිත කරන මේ be verbs තුන. am, is, are කියලා අපි ඒකට කියනවා. ඒ වගේම මේ am, is, are කියන be verbs තුنين අර්ථ ගන්නන්නේ වාක්‍යයකට එළුවට පස්සේ ඉන්නවා, ඉන්නේ, වේ කියන අර්ථය තමයි වාක්‍යයට එළුවට පස්සේ එකින් අර්ථ ගන්නන්නේ. එතකොට මේ be verbs අපි යොදන්නේ ප්‍රධාන වශයෙන්ම වාක්‍යයකට යොදනකොට අපි නාම පදයක් ඉදිරියට හෝ නැත්නම් අපි කියනවා සර්වනාම පදයක් ඉදිරියට මේ යොදනවා. ඒ සර්වනාම පදයේ හෝ නාම පදය ඒක වෙන්න පුළුවන් ඒක වචනයක් වෙන්නත් පුළුවන් නැත්නම් සර්වනාම පදයේ බහුවචනයක් වෙන්නත් පුළුවන්. එතකොට එහිදී අපි භාවිත කරනවා මෙන්න මේ ක්‍රමය. I කියන සර්වනාමයට ඉදිරියෙන් I කියන සර්වනාමයට පසුව අනිවාර්යයෙන්ම අපි යොදන්නේ am කියන be verb එක. am කියන be verb එක උතන දාන්න. එතකොට I-ට පසුව අනිවාර්යයෙන්ම am කියන be verb එක තමයි අපි යොදන්නේ. එතකොට අපි වාක්‍ය නිර්මාණය කරද්දී මෙන්න මේ she, he, it කියලා කියන she, he, it පසුව අනිවාර්යයෙන්ම අපි is කියන be verb එක තමයි යොදන්නේ. she, he, it පසුව අපි යොදන්නේ is කියන be verb එක. ඒ වගේම we, you, they students කියන ට පසුව අපි යොදන්නේ are කියන එක. ඒ කියන්නේ ඕනෑම බහුවචන නාම පදයක් හෝ සර්වනාම පදයකට පස්සේ මෙන්න මේ are කියන එක අපි යොදා ගන්න ලබනවා. එතකොට right අපි යනවා ඊළඟට මෙන්න මේවා අපි කියවා am, is, are කියන be verbs වලින් අර්ථ ගන්නවන්නේ ඉන්නවා, ඉන්නේ, ඒ වගේම වේ කියන අර්ථය දෙනවා කියලා. එතකොට මේ අර්ථය දෙන වාක්‍ය වලින් මේ ඉන්නවා, ඉන්නේ කියන අර්ථය දෙන වාක්‍ය පහකට අපි යමු. පළවෙනි වාක්‍යය I am in the office. I am in the office. I නම් අපි දන්නවා ඊට පසුව එන be verb එක තමයි am කියන එක. I am in the office. මම කාර්යාලයේ ඉන්නේ. I am in the office. In the office කියන්නේ කාර්යාලය තුල. මම කාර්යාලයේ ඉන්නවා කියන්නේ තමයි මේ I am in the office කියන මේ වාක්‍යය නිර්මාණය වෙලා තියෙනවා. ඒකෝට මෙතන am කියන එකෙන් ඉන්නවා, ඉන්නේ කියන අර්ථය කියන්නවා. right. අපි යනවා ඊළඟ වාක්‍යයට. අපිට කියන්න ඕනේ මම ඉන්නේ රැස්වීමක කියලා. I am in the meeting. I am in the meeting කියන දේ මෙතන අපි ඊට පසුව දාලා තියෙන be verb එක තමයි am. අපි කියවා ඊට පසුව am කියන be verb එක තමයි ඉන්නේ කියලා. right. ඊළඟට අපි යනවා තුන්වන උදාහරණයකට. She is in the classroom. ඇය පන්ති කාමරයේ ඉන්නේ. She is in the classroom. එතකොට මෙතන අපි භාවිත කරලා තියෙනවා is කියන be verb එක. is කියන be verb එකෙන් මෙතන භාවිත කරලා තියෙන්නේ ඉන්නවා, ඉන්නේ කියන අර්ථයට. ඇය පන්ති කාමරයේ ඉන්නේ. right. අපි යනවා ඊළඟට we are in the train. කියන එකේදී මෙතන අපි ආ භාවිත කරේ we කියලා කියන්නේ බහුවචන සර්වනාම පදයක්. එතකොට බහුවචනෙන් එන නාම පදයකට පස්සේ අපි යන්නේ ආ කියන එක. We are in the train කියලා අපිට කියන්න පුළුවන්. right. අපි ඊළඟට යනවා අපේ පස්වන example එකට. They are in the bus. ඔවුන් බස් රථයේ ඉන්නේ. එතකොට ඔවුන් බස් රථයේ ඉන්නවා, ඉන්නේ කියන්නේ අපි ආ කියන එක භාවිතා කරනවා. ආ කියන be verb එක අපි භාවිතා කරනු ලබනවා. right. මෙන්න මේ වාක්‍ය පහෙන් අපි කිව්වේ am, is, are භාවිතා කරලා ඉන්නවා, ඉන්නේ කියන අර්ථ ගන්නන වාක්‍ය පහ. right. අපි ඊළඟට යමු. මෙන්න මේ am, is, are කියන be verbs භාවිතා කරලා වර්තමාන කාලේ භාවිතා කරන වේ කියන අර්ථය ගන්නන වාක්‍ය පහකට. ඉතින් මෙන්න මේ වාක්‍ය ඔබ දැක්කත් ඒ තමත් සරලව අපට am, is, are ඉගෙන ගන්නට මේ විදිහට හැකියාව ලැබෙනවා. ඉතින් මේ විදිහට ඔබට පුළුවන් අපි බලමු ඊළඟට මේ am, is, are වාක්‍යයක යොදලා වර්තමාන කාලේ වේ කියන අර්ථය ගන්නන වාක්‍ය මොනවද කියලා.
right අපි ඊළඟට යනවා මේ am is are කියන be verbs යොදලා වාක්‍යයක අර්ථ ගන්නනකොට මේ වේ කියන අර්ථ ගන්නන වාක්‍ය පහකට පළවෙනි වාක්‍යය I am a student මම ශිෂ්‍යයෙක් වේ මම ශිෂ්‍යයෙක් වේ කියලා තමයි මේකෙන් අර්ථ ගන්නන්නේ. එතකොට මේ be verb එකට අනුව I am a student කියන එක අපි සාමාන්‍යයෙන් මම ශිෂ්‍යයෙක් කියලා කියනවා. ඒක කියන්නේ ඒකත් නිවැරදි. මම ශිෂ්‍යයෙක් වේ කියන එක තමයි I am a student කියලා කියන්නේ. I am a doctor මම වෛද්‍යවරයෙක් කියන එක මම වෛද්‍යවරයෙක් වේ කියන එක මේ be verb එක මෙතන දීලාම අර්ථ ගන්නවා. ඒ වගේම she is kind කියලා කියන්නේ අය කාරුණිකයි කියන එකට ඇය කාරුණික වේ කියන්නත් අපිට මේක අර්ථ ගන්න පුළුවන්. නැත්නම් ඇය කාරුණිකයි කියලා කියන්නත් පුළුවන්. she is a kind කියලා කියන්නේ නැහැ. මොකද මේක kind කියන පදයට ඉස්සරහින් අපි a කියලා දාන්නේ නැහැ. මේක නාම විශේෂණ පදයක් kind කියලා කියන්නේ. ඒක නිසා ඇය kind she is kind කියන්නේ ඇය කාරුණිකයි කියන අර්ථ ගන්නන්නට. එතකොට ඇය කාරුණික වේ කියලාත් මේක අර්ථ ගන්නවා. right ඊළඟට අපි යනවා අපේ හතරවෙනි උදාහරණයට he is clever කියලා කියන්නේ ඔහු දක්ෂයි කියන එකට. එතකොට මෙතන ඔහු දක්ෂ වේ කියලා අපට අර්ථ ගන්නන්න පුළුවන්. එයත් නිවැරදි she is clever කියලා කියන්න පුළුවන්. they are responsible officers ඔවුන් පුළුවන්. එතකොට they are ඔවුන් වගකීමක් සහිත නිලධාරීන්. ඔවුන් වගකීමක් ඇති වගකිය යුතු නිලධාරීන් වේ. එහෙම නැත්නම් නිලධාරීන් කියලා කියන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි සරලව am is are කියන be verbs වර්තමාන කාලයේදී භාවිතා කරලා අපි වාක්‍ය නිර්මාණය කරන්නේ. right අපි ඊළඟ lesson එකකින් බලමු මෙන්න මේ am is are ඉන්නවා ඉන්නේ වේ කියන වර්තමාන කාල වාක්‍ය අපිට ප්‍රශ්නයක් සහිත වාක්‍යයක් හෝ එහෙම නැත්නම් නැත යන අර්ථයෙන් වාක්‍ය නිර්මාණය කරන්නේ කොහොමද කියලා අපගේ ඊළඟ lesson එක තුලින්